පසුගිය සතියේ දිවයිනේ බොහෝ ප්‍රදේශවලට සාමාන්‍යයට වඩා වැඩි වර්ෂාපතනයක් ලැබුණා. නමුත් ඉදිරි සති දෙකේදී වැසි තත්ත්වයේ වෙනසක් අපේක්ෂා කෙරෙනවා. මෙවැනි පසුබිමක අද වීඩියෝවෙන් අපි ජූනි 23 සිට ජූලි 6 දක්වා කාලය සඳහා කාලගුණ අනාවැකිද, එල් නිනෝ තත්ත්වයේ නවතම යාවත්කාලීන කිරීම සහ එය ශ්‍රී ලංකාවේ කාලගුණයට බලපෑම් සිදු කරන ආකාරය පිළිබඳවද ඔබ වෙත ගෙන එනවා. මෙහි ඔබට දිස්වන සිතියම ශ්‍රී ලංකාවේ ඇතිවන ඍතුන් අනුව දේශගුණික කලාප නිරූපණය කරනවා. අපි මෙම වීඩියෝ තුළින් ඉදිරිපත් කරන ශ්‍රී ලංකාවේ වර්ෂාපතනය හා උෂ්ණත්වය පෙන්눔 කරන වගු සකසා ඇත්තේ මෙම සිතියම ඇසුරින්. දැන් අපි ඉදිරි සතියේ වර්ෂාපතන අනාවැකියට යමු වෙමු. ඉදිරි සතියේදී ශ්‍රී ලංකාව පුරා පසුගිය සතියට සාපේක්ෂව වර්ෂාපතනය අඩුවනු ඇතැයි අපේක්ෂා කරනවා. ඒ අනුව බටහිර සහ දකුණු තැනිතලා ප්‍රදේශවලට සතිය තුළ මිලිමීටර් 45ත් 65ත් අතර වර්ෂාපතනයක්ද, බටහිර සහ නැගෙනහිර කඳුකරයට මිලිමීටර් 25ත් 45ත් අතර වර්ෂාපතනයක්ද, උතුරු සහ නැගෙනහිර තැනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 5ත් 25ත් අතර වර්ෂාපතනයක්ද අපේක්ෂා කළ හැකියි. එළඹෙන ජූනි 30 සිට ජූලි 6 දක්වා කාලය තුලත් වර්ෂාව තවදුරටත් අඩුවනු ඇතැයි අපේක්ෂා කරනවා. ඒ අනුව බටහිර සහ දකුණු තැනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 15ත් 55ත් අතර වර්ෂාපතනයක් ලැබිය හැකියි. අනෙකුත් බොහෝ ප්‍රදේශවලට මිලිමීටර් 5ත් 15ත් දක්වා වර්ෂාපතනයක් පමණක් අපේක්ෂා කරනවා. දැන් අපි පසුගිය සතියේ වර්ෂාපතන අගයන් වලට අවධානය යොමු කරමු. ජූනි 17 සිට 23 දක්වා කාලය තුල ශ්‍රී ලංකාවේ සාමාන්‍ය දෛනික වර්ෂාපතනය මිලිමීටර් 3ක් ලෙස වාර්තා වුණා. ජූනි මාස මුල් සතියේ සාපේක්ෂව වියලි කාලගුණයක් පැවතුනත් ජූනි 17 සිට දිවයිනේ බොහෝ ප්‍රදේශවලට මිලිමීටර් 6ත් 16ත් අතර සාමාන්‍යයට වඩා වැඩි වර්ෂාවක් ලැබුණු බව නිරීක්ෂණය වුණා. පසුගිය සතියේ වැඩිම වර්ෂාපතනයක් වාර්තා වූයේ ජූනි 21 වන දින රත්මලානෙන් මිලිමීටර් 54ක්ද, ජූනි 22 වන දින රත්නපුරෙන් මිලිමීටර් 50ක්ද ලෙසයි. වීඩියෝව සමග දිගටම රැඳී සිටිමින් නවතම කාලගුණ තොරතුරු දැන ගැනීම සඳහා අපගේ YouTube නාලිකාව subscribe කර bell icon එක click කරන්න. මීළඟට අපි එල් නිනෝ තත්ත්වයේ නවතම යාවත්කාලීන කිරීමට යොමු වෙමු. ඇමරිකා එක්සත් ජනපදයේ නෝවා ආයතනයේ නිල ප්‍රකාශයට අනුව මේ වන විටත් ආරම්භ වී ඇති එල් නිනෝ තත්ත්වය හේතුවෙන් පැසිෆික් සාගරයේ මධ්‍යම කොටසේ මුහුදු ජල උෂ්ණත්වය සාමාන්‍යයට වඩා සෙල්සියස් අංශක 1.1කින් ඉහළ ගොස් ඇති අතර එය එල් නිනෝ තත්ත්වය තහවුරු කරන ප්‍රධාන සාධකයක් ලෙස සැලකෙනවා. සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාවේ නිරිත දිග ප්‍රදේශවලට ජූනි මාසයේ සැලකිය යුතු වර්ෂාපතනයක් ලැබෙනවා. මේ වන විටත් බටහිර සහ දකුණු ප්‍රදේශවලට එවැනි වැසි තත්ත්වයන් නිරීක්ෂණය කළ හැකියි. කෙසේ වෙතත් එල් නිනෝ තත්ත්වය පැවතුනද එම කාලයට අපේක්ෂිත ඉන්දිය සාගර මතුපිට උෂ්ණත්ව රටාව මේ වන විට දක්නට ලැබෙන්නේ නැහැ. එබැවින් ශ්‍රී ලංකාවේ කාලගුණයට දැනට වැඩි බලපෑමක් එල්ලවන්නේ නිරිත දිග මෝසම සහ ඉන්දිය සාගරයේ පවතින තත්ත්වයන් බව නිරීක්ෂණය කළ හැකියි. මීළඟට ශ්‍රී ලංකාවේ උෂ්ණත්ව තත්ත්වයන් වලට අවධානය යොමු කරමු. ජූනි 17 සිට 23 දක්වා කාලය තුල ශ්‍රී ලංකාවේ සාමාන්‍ය උපරිම උෂ්ණත්වය සෙල්සියස් අංශක 31.7ක් ලෙස වාර්තා වුණා. වැඩිම සාමාන්‍ය උෂ්ණත්වය නැගෙනහිර තැනිතලා ප්‍රදේශවලින් සෙල්සියස් අංශක 34.9ක් ලෙස වාර්තා වූ අතර අවම සාමාන්‍ය උෂ්ණත්වය නැගෙනහිර කඳුකරයෙන් සෙල්සියස් අංශක 18.9ක් ලෙස වාර්තා වුණා. ඉදිරි සතිය තුලත් දිවයින පුරා උෂ්ණත්වය සාමාන්‍ය මට්ටමේ පවතිනු ඇතැයි අපේක්ෂා කරනවා. මීළඟට අපි ශ්‍රී ලංකාව වටා පවතින සුළං රටාව පිළිබඳව අවධානය යොමු කරමු. ජූනි 15 සිට 21 දක්වා කාලය තුල කිලෝමීටර් 1.5ක උසකදී සුළං ප්‍රධාන වශයෙන් වයඹ දිශාවෙන් තප්පරයට මීටර් 8 සිට 10 දක්වා වේගයකින් හමා ගියා. ඉදිරි සතියේදී සුළං නිරිත සහ වයඹ දිශාවන්ගෙන් තප්පරයට මීටර් 8 සිට 15 දක්වා වේගයෙන් හමා යා හැකි බව අපේක්ෂා කරනවා. විශේෂයෙන් වෙරළබඩ සහ මුහුදු ප්‍රදේශවල ක්‍රියාකාරකම් වල නිරත වන අය මේ පිළිබඳව සැලකිලිමත්ව සිටීම වැදගත්. මීළඟ සතියේත් සිකුරාදා දින මේ අයුරින්ම නවතම කාලගුණික තොරතුරු රැගෙන එනතේ වීඩියෝ එක ෂෙයා කර ශ්‍රී ලංකාවේ දේශගුණික සාක්ෂරතාවයේ ඉහළ නැංවීමට ඔබත් දායක වන්න. ඒ වගේම අපගේ YouTube නාලිකාව subscribe කර bell icon එක click කරන්න.